හරි, වීඩියෝ එකට යන්න කලින් මුලින්ම ඔයාලට මතක් කරන්න ඕනේ, ඔයාලා තාම 88 star එක හදලා නැත්තම් මං ඩවුන්ලෝඩ් කරන්න ඇප් ලින්ක් පල්ලෙහා ඔක්කොම දාලා තියන්නම්. මේ විදියට මේ වීඩියෝ එක පෙන්වන විදියට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. මතක ඇතුව මේ ප්‍රොමෝ කෝඩ් එක ගහන්න මතක් කරලා. ඒකෙන් ඔයාලට වාසි ගොඩක් තියෙනවා. මේකේ ට්‍රික් ගොඩකුත් මං ඉස්සරහ වීඩියෝ වලට ගේන්නම්. මේ ප්‍රොමෝ කෝඩ් එක අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඔයාලා. මං අලුත් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්න කියලා බැලුවේ. මං ඔයාලට හැමදාම බෙට් දාන්න හොඳ මේ මැච් ටිකක් හැමදාම ඔයාලට මං දෙනවා ෆ්‍රී. අද පළවෙනි වීඩියෝ එක. දැන් දිගටම මේ වීඩියෝ දෙනවා. මැච් ෂුවර් මැච් පහක් විතර දෙනවා. ඔයාලා එකෙන් කැමති තුනක් දෙකක් දාලා ස්ලිප් එකක් හදාගන්න. ෂුවර් ෂොට් මැච් දෙන්නේ. දිගටම මේ වීඩියෝ ඔයගොල්ලන් ළඟට ගෙන්න ගන්න චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒතර තමයි හැමදාම ඔයාලට මේ වීඩියෝ බලන්න පුළුවන්. හරි, එහෙනම් අද අපි ටිප් ටික බලමු. ෆුට්බෝල් වලින් තමයි මම මේ ටිප් දෙන්නේ. ෂුවර් මැච් ටිකක්. පළවෙනි එක මේ එංගලන්තේ ප්‍රීමියර් ලීග් එකේ මෙතන චෙල්සි ලෙස්ටර් සිටි මැච් එකක් තියෙනවා. මේකේ චෙල්සි වලට ඔයාලා බෙට් එකක් දාන්න. මේක නම් ගොඩක් විශ්වාස බෙට් එකක්. අනිවාර්යෙන් චෙල්සි මේක වින් කරනවා. මෙතන W එක කියලා තියෙන චෙල්සි වලට ඒක දාන්න. ඒක තමයි පළවෙනි ටිප් එක. හරි, අපි දෙවෙනි එකට යමු. දෙවෙනි එක ස්පාඤ්ඤ ලා ලීගා සීරීස් එකේ අද මැච් එකක් තියෙනවා. මෙතන උඩම ඔයාලට පේනවා ඇති මැච් එකක් තියෙනවා. මෙන්න මේ මැච් එක. මේකේ ඔයාලා මැඩ්‍රිඩ් වලට බෙට් එකක් දාන්න. ඩබල් චාන්ස් එකෙන් දාන්න. ඔයාලට මෙතන පේන ඇති දෙක x කියලා තියෙනවා. 1.1 ගාන පොඩ්ඩක් පොඩි ඔඩ් තියෙන්නේ. මේවා තුනක් හතරක් දාලා ඔයාලට සාමාන්‍යයෙන් දෙකට වැඩි ඔඩ් එකක් හදන්න පුළුවන්. මේක ෂුවර් ෂොට්. ඔයගොල්ලෝ කැමති ගානක් මේකට දාගන්න. දවසට මේකෙන් ගානක් හොයාගන්න පුළුවන් අනිවාර්යෙන්ම ඔයාලට. ඒක දෙවෙනි ට්‍රිප් එක. හරි, ඊළඟට තව පල්ලෙහාට ආවම ඒකෙම තියෙනවා රියල් මැඩ්‍රිඩ් මැච් එක. ඒකෙත් අනිවාර්යෙන් W එකට දාන්න. ඒකත් වින් කරන්න ගොඩක් චාන්ස් එක තියෙනවා. රියල් මැඩ්‍රිඩ් එතන දාන්න අනිවාර්යෙන්. හරි, ඊට පස්සේ එතනින්ම පල්ලෙහාට ආවම තව මැච් එකක් තියෙනවා රියල් බෙටිස් කියලා. ඒ මැච් එකත් ඔයගොල්ලෝ දාගන්න. W එක පේනවා ඇති ඔයාලට. ඒ ටික දාගන්න. එතන මං ඔයාලට අද මැච් හතරක දුන්නා. තව එකක් මං ඔයාලට කියන්නම්. තව ෂුවර් මැච් එකක්. ඔයාලට පේනවා ඇති ඉතාලියේ සිරි ඒ ලීග් එකේ බොලොංගා 1909 කියලා ටීම් එකක් තියෙනවා. ඒකේ ඔයාලා W2 දා හරි මේ ඩබල් චාන්ස් එකක් හරි දාගන්න. ඔයාලා දෙක x කියලා පෙන්නන ඇති. ඒක දාගන්න. මේවා ෂුවර්ම මැච් අනිවාර්යෙන්. ඔයාලා මේ මං කියපු පහෙන් තුන හතරක් දාලා ට්‍රිප් එකක් හදාගෙන බෙට් කරන්න. හරි, එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි. දිගටම මේ වගේ වීඩියෝ බලන්න ගේනවා ඉස්සරහට. චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒතර හැමදාම ඔයාලට මේ ෆ්‍රී ටිප් ටික ගන්න පුළුවන්. සුබ දවසක්.